යාළුවනේ අද නම් සුපිරිම ලෝකයක් හම්බුණා. මේ තමයි ෆාස්ට් ෆුඩ් ලෝකය. මට හිතුවේවත් නෑ මෙහෙම දෙයක් දකින්න. බර්ගර් සෝස් දිය ඇල්ලක්. මේ ලෝකය නම් සීරියස්ලි වෙනම ලෙවල් එකක්. යාළුවනේ මම කන්න රෙස්ටොරන්ට් එකකට ආවා. මෙතන තියෙන කෑම මරු. ඔයාලට දිගටම මේ වගේ වීඩියෝ ඕන නම් මාව ෆලෝ කරලා ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. මෙන්න යාළුවනේ කොකා කෝලා, ස්ප්‍රයිට්, පෙප්සි බිම දිය ඇලි. මේක නම් පුදුමයි. නමුත් මේ බීම වර්ග නිතරම පානයට සුදුසු නෑ. ඒ නිසා සෞඛ්‍ය ගැනත් ඔයාලා හිතන්න. මම දැන් සබ්මැරීන් තියෙන තැනට යන්න හදන්නේ. වාව්! මට නම් මේක විශ්වාස කරන්නත් අමාරුයි ළමයි. මේ සබ්මැරින් පිරිලා. මෙතන සබ්මැරින් ගොඩක් තියෙනවා. හරිම රසයි. හරිම රසයි. සබ්මැරින් වගේම බර්ගර් තියෙනවා යාළුවනේ. මෙතන ටිකක් සීතල නිසා මම ජැකට් එකක් දාගත්තා. අපිට දැන් කනත්තක් බලන්න යන්න තියෙනවා. එන්න එන්න අපි යමු. යාළුවනේ මං දැන් ඉන්නේ පරණ වුණු ෆාස්ට් ෆුඩ් සොහොනක. මෙතන නම් මට බය හිතෙනවා. අම්මෝ යාළුවනේ මම යනවා.